සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා මගේ වාහන පදින ආදරණීය යාළුවෝ හැමෝම. ඉතින් වාහනයක් පදින ඔයාලට තමයි මං අද මේ බඩු සෙට් එක ගෙනත් තියෙන්නේ. මං හිතනවා ඉතින් වාහනයක් පාවිච්චි කරන කෙනෙකුට මේ ටික ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මං ගෙනත් තියෙන්නේ මෙන්න මේක. මේක නම් ගොඩක් අවශ්‍ය වෙන්නේ ටැක්සි ත්‍රී වීල් එකකට වගේ තමයි හයර් දුවන ඔයාට. මේ ටැක්සි කියලා ගහපු LED light එක මේක කොළ පාට තමයි මේක තියෙන්නේ. මෙන්න මේක ගෙනත් තියෙනවා මම. මේක ආයි වාහනයක් පදින ඔයාට ෆෝන් එක රඳව ගන්න පුළුවන් වෙන මේ වගේ එකක් ගෙනත් තියෙනවා. ඩෑෂ්බෝඩ් එකේ අලව ගන්න පුළුවන් පහසුවෙන් ෆෝන් එක රඳව ගන්න පුළුවන්. මෙන්න මේක. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේකත් මම ගෙනත් තියෙනවා. ඉතින් ආයි මං ඔයාලට ගෙනත් දුන්නා යතුරු පැදියෙන් රඳවන්න පුළුවන් ෆෝන් එක. ගොඩක් අයට දැන් මේ දවස්වල වෙනවා මේක යතුරු පැදියේ අපේ බයික් එකේ පහසුවෙන් ෆෝන් එක රඳව ගන්න අයිටම් එකක්. ඉතින් මේකත් මං ඔයාලට ගෙනත් තියෙනවා බයිසිකලේ යද්දි ෆෝන් එක රඳව ගන්න පුළුවන් ආකාරයේ. තව ආයි මේකත් බයික් එකේ රඳවන එකක් තමයි. මම බයික් එකට සම්බන්ධ කරලා ෆෝන් එක රඳව ගන්න පුළුවන් බ්‍රැකට් එකක්. ආයි මම තව ඔයාලට මෙන්න මේ RGB light එක ගෙනත් තියෙනවා. මේ RGB light එක හරිම ලස්සනයි රෑට එහෙම ගැහුවාම මේකත් ත්‍රී වීල් එකේ වාහනේ ඕන එකට සවි කරන්න පුළුවන් USB port එකකට. ආයි මම මෙන්න මේ මයික්‍රෝ ඩේටා කේබල් එක ගෙනත් තියෙනවා. ආයි ෆෝන් චාර්ජ් කරගන්න පුළුවන් වාහනේදී මේ කෑල්ල ඉතා අත්‍යවශ්‍යයි ෆෝන් එක චාර්ජ් කරගන්න ෆාස්ට් චාර්ජින් එකක්. ඉතින් මෙන්න මේ සියල්ලම මේ කෑලි 1 2 3 4 5. මෙන්න මේ කෑලි පහම මම ඔයාලට 2500කට තමයි දෙන්නේ. මේ පේනවනේ මේකයි මේකයි මේ තුනෙන් එකක් තමයි දෙන්නේ. මේ බ්‍රැකට් තුනෙන් එකක් තමයි දෙන්නේ. මේක බයික් එකට මේ දෙක පාවිච්චි කරන්න පුළුවන්, මේක වාහනයට පුළුවන්. මේ තුනෙන් එකක් දෙනවා. බයික් වලට ඕන අයට බයික් එක දෙන්න පුළුවන්, වාහනේ ඕන අයට වාහනේට අවශ්‍ය ඒක දෙන්න පුළුවන්. ඒ තුනෙන් එකක්. ඊට පස්සේ මේ RGB light එක, ෆෝන් චාර්ජරේ වාහනේ, මෙන්න මේක ඩේටා කේබල් එක. ඉතින් මෙන්න මේ සියල්ලම මේ සියලු ටිකම මං 2500කට තමයි ඔයාලට දෙන්නේ. ඔයාලා ඉතින් කූරියර් චාර්ජස් ගෙවන්න ඕන. ඉතින් මෙන්න මේ අයිටම් සියල්ලම 2500යි. ඕන කෙනෙක් ඉන්නවා නම් WhatsApp එකට මැසේජ් එකක් දාලා විස්තර දැනගන්න. ඉතින් සියලු දෙනාටම බුදු සරණයි.